මේ පිටුපස්සෙන් පේන ඓතිහාසික ටැම්පිට රජමහා විහාරස්ථානය පිළිබඳව තමයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඓතිහාසික ටැම්පිට රජමහා විහාරස්ථානයේ අපිට ලැබෙන්නේ මහනුවර යුගයේ. මහනුවර යුගයේ මේ ඓතිහාසික ටැම්පිට රජමහා විහාරස්ථානය ලැබෙනකොට අපිට මේ විහාරස්ථානයේ ඉදිකිරීමේදී අපි සාධ කරන පුරාවෘත්ත පිළිබඳව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වෙනකොට මේ හබරණ අවට තිබුණු ජන විශ්වාස සහ ජන ඇදහිලි මේ සඳහා බලපාන්නේ නැති කියලා අනිවාර්යයෙන්ම අපිට පැහැදිලි වෙනවා. මේ පරිපෙළ පසු කාලීනව ඉදි කරන ලද පරිපෙළ. මේ ටැම්පිට විහාරයේ මේ පරිපෙළ අදාළ නැහැ. මේ පසු කාලීනව සාකච්ඡා කිරීමේදී කරපු දෙයක් මේකත් සම්පූර්ණ වරදක් නේ. මේ නිසා මේ දැන් මේ ටැම්පිට විහාර කර්මාන්තයක් ඉදි කිරීමේදී බලාපොරොත්තු වුණේ ජනයාශ්‍රිත ප්‍රදේශවල ඒ විහාරයට වෙන හානිය අවම කර ගැනීම සඳහා කුළුණු මත ඉදි කිරීම. ටැඹක් කියලා කියන කුළුණක් කියන අදහසනේ. ඒ නිසා මේ කුළුණ මත ඉදි කරපු දෙයට මේ අත්‍යටක් ඉදි කරා මේ පෝරුවක් ඉදි කිරීමෙන් සිදු වුණේ මේක හරහා මේ භූමි සත්තු ඒ වගේ අය ගමන් කරන්න පටන් ගත්තා. මේ කියන්නේ පඩිපෙළේ පළවෙනි පිළ. මේකෙන් කරන්නේ මෙතන මේ කවුරුවෙන් ලී අර තියෙන උඩ පඩි කන්දර මේ ස්ථානයේ හිර කරනවා. හිර කරපුවාම මේ ලී පඩිපෙළක් තමයි මේකෙදි වෙන්නේ. මේ ඉදි කරන ලී පඩිපෙළ දිගේ ඉදිරියට ගමන් කිරීම සිදු කරනවා. අර වාසිය ඕනම අවස්ථාවක මේ ඉනිමගේ ඉවත් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මේක ඉදි කරලා තියෙන්නේ. ඉතින් අද ඒවා ගරා වැටීම නිසා මේ සිමෙන්තියෙන් පඩි 4ක් ඉදි කරලා තියෙනවා පසු කාලීන. ඒ නිසා මේවා හරහා සාමාන්‍ය මේ විහාරයට භූමි සත්තු වේ වගේ සත්තුන්ගෙන් වෙන හානිය මේ වෙනකොට ප්‍රබලව බලපාලා තියෙනවා. ඔබට පේනවා ඇති මේ දොරත් බලා ගන්න පුළුවන්. මේ සාමාන්‍ය මේ තනි ලෑල්ලක් මේ තියෙන්නේ. විශාල ජවන්ත රූක්ෂ ගසකින් ඉරා ගන්නලද දොර ලෑල්ලක්. මේක තනි ලෑල්ලේ දොර. මේ දොරවල් මේ සර්ණේරු සහිත දොරවල් නෙවෙයි සාමාන්‍ය යට පඩිකඳ සහිත දොර. මේවා දේවල් සම්ප්‍රදායේ එන දේවල්. සාමාන්‍ය මේ පඩිකඳ පාගන්නේ අපි එදා මෙදාට මහ ගෞරවයෙන් මේකට මේ සාමාන්‍ය අපි පාද මේ විදියට ඉදිරියට තියලා තමයි ගමන් කරන්නේ. ඒ නිසා මේ පඩිකඳට කකුල තියන්නේ නැතුව විහාරස්ථානයේ කරනවා. මේවා දේවාල සම්ප්‍රදාය තුළ දේවාල වල මේවා දාපස්ලා මේ කියන්නේ මේ සුවිසි විහරණය නිර්මාණය කරපු උපරාම තියෙනවා. මේ කියන්නේ බුදුවරු විවරණ ලබාගත් අවස්ථා නිරූපණය කරපු අවස්ථා. මේවා එකල මේ ගස්වල පොතු වර්ග රවණ සිප්පි කටු වගේ විවිධ මැටි සහ කොළ වර්ග වලින් සපයා ගන්නලද පාට වලින් අඳින චිත්‍ර. ඒ වගේම මේ බුදු රූප දෙක අපි ගොඩක් අපේ දරුවෝ වැඩිහිටියෝ පවා විශ්වාස කරනවා මේ අගසවුදෙනම කියලා. නෑ මේක වැරදි වැටහීමක්. මේ සිරස්පත නිසා අපි සියලු දෙනාම තේරුම් ගත යුතුයි මේ බුද්ධ රූප දෙකක් මේ තියෙන්නේ හිටි පිළිම දෙකක්. ඒ වගේම මහනුවර යුගයේ කියන එකට ප්‍රධානම හේතුව තමයි මේ සිවුරේ පැලි ශරීරයටම ඇලෙන ස්වරූපයෙන් නිර්මාණය කර තිබීම. බුදුරජාණන් වහන්සේගේ දෙපස අර මන් කියූ පරිදිම මේ තිබෙනවා. ඔබට දකින්න පුළුවන්කම තියෙනවා විෂ්ණු රූපය සහ නාථ රූපය. මේ සාමාන්‍ය මේ විහාර සම්ප්‍රදාය තුළ එන්නේ ශරීර මොගලන් දෙනම තමයි මේ දෙපස තියෙනවා. මේක සුවිශේෂ වෙන්නේ මේ නිසා. මේ වගේ විහාර අපිට දැක ගැනීමට බොහොම අඩුයි. මම ඔබට පැහැදිලි කර පරිදි ඔබට බලා ගන්න පුළුවන් ප්‍රධාන සමාධි බුදු රූපේ සෞම්‍ය සහ කරුණා මුසු ගුණය බුද්ධ රූපෙන් ඔබට පිළිබිඹු වෙන්නේ නැහැ. රෞද්‍ර පෙනුමක් තියෙන්නේ. ඒකට හේතුව තමයි මේ ප්‍රදේශයේ තිබුණු ජන විශ්වාස ඇදහිලි සහ මේ නිර්මාණකරුවාගේ තිබුණු භක්තිය විමුසුණු බව නිර්මාණය වෙන්නේ මේ රූප නිර්මාණය කරලා තින්නේ. බුදුරජාණන් වහන්සේගේ නවරාජ බුදු ගුණ ඉස්මතු වෙන්නේ මේ බුදු රූපය තුළ. ඒ නිසා දේව සංකල්පයක් මුසුන්න බවක් මෙයින් පේනවා. ඒ වගේම අදට එදා මෙලවට මේ උදී ජනයා ඔවුන්ගේ ජන විශ්වාස ඇදහිලි විදියට මහා මංගල්‍ය මේ
විහාරස්ථාන මුල් කරගෙන දේවාල රාජකාරිය සේ සම්ප්‍රදාය විදියට කරගෙන යනවා.